మే శ్రీలంక గవర్నమెంట్ సాస్తావాయి श्रीलंका गुण विदुली संस्थावाई मिन्न प्रवृत्ति प्रकाशीय दिनुषा वित्त सिंह विसिन आरक्षक हमदावो त्रस्तवादीन सत्व पवति मल्टीबर रॉकेट विदिनक अत्कर गणिति सटन नवता सिविल वस्यान वहाम मुदाहरिन्ने राटवाल की पेकिन एलटीटीएट बलपैम विपक्ष नायक वर्यागी विदेश संचारय सह एहि अरमुनु पिलुकुलिन युतुव बहर करन बव राज्य अवधारणय कराई प्रतिमलेस भांडमिल इहल यन बवट विपक्षय मवापैमक सिदु करन बव एमति बंदुल गुणवर्धन महता पवसाई लक्ष्मण कदिरकम महतागे घातनय संबंधिन चोदना लब सिटिन कोटिनायक वेलुपिल्ले प्रभाकरन सह कोटी बुद्ध्यांश नायक पोट्टु अम्मान यन देदना අත්තරංගොට ගැනීමට වරින්තුනිකුත් කෙරේ රාජයේ සේවකින්ට අඩුපුලි අනුපාතිකයක් යටතේ සියලු පහසුකම් වලින් සමන්විත නිවසක හිමිකම ලබා දීමේ වැඩපිළිවෙලක් ඉන්දියාවේ මහ මැතිවරණී චන්ද්‍රය ප්‍රකාශ කිරීම අදින් අවසන් මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන් ආරක්ෂක හමුදාව ත්‍රස්තවාදීන් සතුව පැවති මල්ටිබැර රොකට් විදිනයක් අත්කර ගැනීමට සමත් වෙති ब्रिगेडियर शविंद्र सिल्वा अनदिन पनस अटवन सेनाके रणबिरुओ करयामुल्ल वैकल प्रदेश वेदी बेरल हायकिन युत मेम मल्टीबेर रॉकेट विदिने अत्कर गत्त एय यलि लबाकिन बसदा स्वास्थवादीन प्रबल उत्साहिक निरत वुवद हमुदावे सूक्ष्म प्रहार हमुए स्वास्थवादीन पला गुस्तिवे एम प्रदेश सिदु करन लद सोदिसि मियुम वलदी टी पनस गिनियावि हत्ते वक्सा तवत उपकरण तोग्यक स्वा गेनिमट एम सेनाके रणबिरुओ समत् वुह मियगे कोटि सामाजिकयन 45 दिनगे सिरुडद सुयाकिन तिबेई मे अतर त्रस्तवादीन्ट अयात गुवत् अनेक कोटसक सुयाकिनिमट 57 वेनि सेनानके रणबिरुओ समत्वह मेजर जगत दयसन दिन एम सेनानके रणबिरुओ मुलतिउ तेविपुरम प्रदेशवे इता सूक्ष्म हा आरक्षाकारी लेस संगवा तिबियदी मेम गुवन् याना उपकरण सुयाकिन तै हमुदा मूलस्थानीय पवसाई करयामुल्ल वैकल प्रदेश सिदुकरन लद सोदिसि मेहुम्पलदी स्वास्थवादीन संगवा तिबु अडि 55 पमन दिगिन युत मरागिन मेरन वेग प्रहारक यात्रावक सुयागेनिमटद हमुदा वो समत् वुह तवत अव्याज विशाल संख्यावक सुयागेन तिबे एहि अधिबलति पुपुरन द्रव्य किलो 1500 पमन सविकर तिबु बवद आरक्षक अंश प्रकाश कराई सटन नवता सिविल वस्यान वहाम मुदाहरिन्नै रटवल कीपेकिन एलटीटीएट हिरीमक इदिरिपत् वेई अमेरिकाव एक्सत् राजधानीय बंगलादेश एतुलु रटवल कीपयक प्रवृत्ति निवेदनयक निकुत करमिन मे बव दनुम दी तिबेई अमेरिकानु राज्य लेखम हिलरी क्लिंटन महात्मिय सह एक्सत् राजधानीय विदेश लेखम डेविड मिलिबैंड महता एकबद्ध निवेदनयक निकुत करमिन किया सिटिन्ने आरक्षित कलापेर वंदी सिटिन सिविल वेस्यान वहा राज्य पालन प्रदेश वेत्या विमत एलटीटीए क्रियाकलियुत बवाई सिविल वेस्यान पिलिबंद इंडियावट अनुकंपावक एतात स्वास्थ्यवादीन पिलिबंदव किसिदु अनुकंपावक नेतई इंडियावे विदेश कटयुतु पिलिबंद राज्यमति आनंद शर्मा महता पवसाई प्रवृत्ति साक्षात्कार एक विमिन अमितवर्या किया सिटी सिविल वैस्यान अनुत्रोट पाती मटे इडलबा नोतियुत वबाई एलपीटीएस श्रीलंका वे जनता वट में इंडिया जनता वट एरही वध विविध क्रूर प्रयासी दुकरती बे नेत्र बांग्लादेश राज्य पेनवा दिन्ने स्वास्थ्यवादी पितु दक्षिण वामिस इत हिस्से इस वे मटे इडल नोतियुत बबाई स्वास्थ्यवादी पिटु दक्षिण सदहा केटी कालीन हा दिगु कालीन सलसुम सकस्कल युत बावद राज्यमती सोहल राज महता एराट पार्लिमेंट वेदी सदहान कलेय मानुषिक मिहुम पिलिबंदव बटहिर रटवल दक्वन सुबवादी आकल्पे पलुतु करमीन अंतर्जातिक प्रजा वित विनात मत्या ग्यने आमट विपक्ष नायक रनिल विक्रम सिंह महता हा एतन पार्लिमेंट मंत्री वरुण दरन उत्साहेला तकिन बव राज्य पवसाई
කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී ඇමති ලක්ෂ්මන් යාපා අබේවර්ධන මහතා කියා සිටියේ යුරෝප සංචාරයක නිරත වෙමින් විපක්ෂ නායකවරයා ශ්‍රී ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාපිත කරන්නයි ඉල්ලා එම රටවල් පිළිඹවීමේ උත්සාහයක නිරත වන බවයි සිවිල් ජනතාවට හානි නොවන පරිදි කොටි ත්‍රස්තවාදී පරාජය කිරීමට ලොව කිසිම රටක් ප්‍රයත්න නොකළ බියමක් රජී සිදු කරයි ප්‍රජාතන්ත්‍රවාදී පිළිබඳව ගැටලුවක් වෙනම් මෙරට සිට එය විසඳිය යුතු බවද ඇමතිවරයා කියා සිටී. එබැවින් විපක්ෂ නායකවරයාගේ විදේශ සංචාරය සහ එහි අරමුණු පිළිකුලෙන් යුතුව බැහැර කරන බවද ඇමතිවරයා කියා සිටියේය. රජයේ ඇරයුමින් දිවයිනට පැමිණි යුරෝප සංගමේ නියෝජිතයෝ අද පෙරවරුවේ සෙට්ටිකොළඹ පිහිටි මැලික් ෆාම් සුබසාධන මධ්‍යස්ථානයේ නිරීක්ෂණ චාරිකාවක නිරත වූහ. එදී එල්ටිටි ග්‍රහණයෙන් මිදී පළ ආ ද්‍රවිඩ ජනතාව සමග ඔවුන් සාකච්ඡා කර තිබේ. එම මධ්‍යස්ථානයේ පවතින පහසුකම් පිළිබඳවද ඔවුන්ගේ අවධානය යොමු විය. මේ අවස්ථාවට වවුනියාව දිසාපති ඇතුළු රජයේ ජ්‍යෙෂ්ඨ නිලධාරීහුද එක් වූහ. එල්ටිටි සමාජිකන්ව සිටි නැගෙනහිර පළාතේ තරුණ තරුණියන් සමාජගත කිරීමේ වැඩසටහනක් ඇරඹෙයි. විගමනිකෙන් පිළිබඳ ජාත්‍යන්තර සංවිධානය එය ක්‍රියාත්මක කරයි. අමරිකානු ආධාර මෙම නියම ව්‍යාපෘතිය සඳහා ලැබී තිබේ. මඩකලපුව ප්‍රදේශයෙන් එය ආරම්භ කර ඇතැයි වික්‍රමනිකින් පිළිබඳ ජාත්‍යන්තර ආයතනයේ ප්‍රධානි මොහමඩ් අබ්දිකර් මහතා පවසයි. සමාජගත කිරීමේ වැඩසටහන යටතේ ඔවුන්ට රැකියා ලබා දීමට හෝ ස්වයං රැකියා සඳහා යොමු කිරීමට ක්‍රියා කෙරෙයි. මෙිට අමතරව ආර්ථික කටයුතු සඳහා ඔවුන් ඍජුවම දායක කර ගැනීමටද අපේක්ෂිතයි. ස්වයං රැකියා ආරම්භ කරන පුච්චලීන්ට මුල්‍යාධාර ලබා දීමටද කටයුතු දායක. ලොවපුරා මෙවැනි ත්‍රස්තවාදී කටයුතු වලට සම්බන්ධ වූවන් ලක්ෂ 3කට අධික සංඛ්‍යාවක් සිටින බව ඒ මහතා පෙන්වා දෙයි. තම සංවිධානය ඔවුන් සඳහාද මෙවැනිම ව්‍යාපෘති රටවල් 25ක් තුල ආරම්භ කර ඇතැයි හෙතෙම සඳහන් කරයි. මඩකලපුව ආරම්භ වන නියම වැඩසටහන සඳහා TNPP පක්ෂයේ සමාජිකයන් දහසක් දැනටමත් යොමු කොට තිබේ. ඊට දේශපාලන නායකත්වයේ සපයන්නේ මහැමති ශිවනි සතුරේ චන්ද්‍රකාන්තන් මහතායි. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. අලුත් අවුරුදු උත්සව සමය හා බස්නාහිර පළාත් සභා මැතිවරණයෙන් පසු කෘත්‍රිම ලෙස භාණ්ඩ බිල ඉහළ යන බවට විපක්ෂයේ මවාපෑමක් සිදු කරන බව ඇමති බන්දුල ගුණවර්ධන මහතා පවසයි. එහෙත් භාණ්ඩ මිල වැඩිවීමේ වේගය පසුගිය මාර්තු මාසයේදී 5.3% දක්වාත් පසුගිය අප්‍රේල් මාසයේදී 2.9% දක්වාත් අඩු වී තිබේ. සතුස ඇතුළු වෙළඳ සල්වල සම්බා කිලෝව රුපියල් 68කට අලෙවි කෙරේ. නාඩු කිලෝවක් රුපියල් 58.50කටද රතු කැකුළු කිලෝවක් රුපියල් 55කටද සුදු කැකුළු කිලෝවක් රුපියල් 50කටද අලෙවි කරන බව කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී ඇමතිවරයා සඳහන් කළේය. ජාතිය ගොඩනැගීමේ බද්ද 3% දක්වා වැඩි කිරීමෙන් සීනි අර්ථපල් ලොකුළුණු හා පරිප්පු වැනි අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍යවල මිලෙහි වැඩිවීමක් සිදු නොවේ. කෙසේ වෙතත් දේශීය අර්ථපල් ගොවිය ආරක්ෂා කිරීම සඳහා ආනයනික අල කිලෝවකට රුපියල් 25ක බද්දක් සහ ආනයනික සහල් කිලෝවකට රුපියල් 25ක බද්දක්ද අය කෙරෙයි. ඊටපො අමාත්‍යවරයෙකු වූ ලක්ෂ්මන් කදිර කාමර මහතාගේ ඝාතනය සම්බන්ධයෙන් චෝදනා ලබා සිටින කොටි නායක වෙළුපිල්ලේ ප්‍රභාකරන් සහ කොටි බුද්ධාංශ නායක පොට්ටු අම්මාන් යන දෙදෙනා අත්අඩංගුවට ගැනීම සඳහා වරින්තු නිකුත් කෙරෙයි. කොළඹ මහාධිකරණයේ විසින් මෙසේ වරින්තු නිකුත් කරනු ලැබුවේ කොළඹ අපරාධ කොට්ටාශය මගින් ඉදිරිපත් කළ වර්තාවක් සලකා බැලීමෙන් අනතුරුවයි. අදාළ විත්තිකරුවන් දෙදෙනා රජයේ පාලනයෙන් බැහැර ප්‍රදේශයක රැඳී සිටින බැවින් ඔවුන්ට සිතාසී බාර දීමට නොහැකි වී ඇතැයි පොලිසිය දැනුම් දුන්නේය. එම කරුණු සලකා බැලුව මහාධිකරණය අදාළ සැකකරුවන් අත්අඩංගුවටගෙන ඉදිරිපත් කරන ලෙස වරින්තු නිකුත් කළේය. එම විත්තිකරුවන් නොමැතිව නඩු විභාගය පැවැත්වීමටද තීන්දු කෙරෙන. වැඩිදුර නඩු විභාගය ලබන සැප්තැම්බර් මාස 8 වෙනිදා පැවැත්වීමට නියමිතයි.